සාදරයෙන් පිළිගන්නවා ඔයාලා අදත් මගේ YouTube channel එකට tips LK එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන ඇත්තටම 2021 latest version එක Photoshop වල. ඉතින් අපි බලමු වැඩි කතා නැතුව කොහොමද Photoshop ගන්න කියලා. මම යනවා Firefox එකට. ඒකේ මම link එකක් දාලා තියෙනවා description එකේ. ඔයාලා ඒක ගන්න ඒක අරන් මෙන්න මේ විදිහට ඔයාලට එයි. ආවට පස්සේ මෙතන තියෙනවා Photoshop එකේ කෙලින්ම software එක ඔයාලට ඒක right click කරලා ගන්නවා. මේක 2.5ක් වෙන්නේ GB. මේක right click කරලා මෙතන download කියන එක ඔයාලා දෙන්න. ඒතර download වෙයි. මෙතන තියෙනවා ඊට පස්සේ මේ WinRR කියන කියන්නේ zip extractor එකක්. ඔයාලට ඕන නම් මේකත් පුළුවන් download කරගන්න පුළුවන්. 3ක් විතර MB 3යි ගණක් වෙන්නේ. එතකොට නැත්තම් 7zip ඔයාලා ගාව තියෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මේක ඔයාලා download කරගන්න ඔයාලගේ computer එකට. ඇත්තට මගේ computer එකට මේක set වෙන්නේ නැති හින්දා මම මේක ගත්තේ නැහැ. ඒකට මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ඔයාලා එකේ extract කරගන්න විදිය. මගේ එකට දාන්න තියෙන 2014 cc එක. ඉතින් මම කියලා දෙන්නම් ඔයාලට කොහොමද මේක ඔයාලගේ extract කරගන්නේ කියලා. ඔයාලා යන්න මේ වගේ file explorer වලට ගිහිල්ලා මෙන්න මේ වගේ Photoshop එයි. ඔයාලා මේ වගේ file දෙයක් තියෙයි. ඔයාලා ඒකේ Photoshop කියලා තියෙනවා. ඉතින් ඔයාලා ඒකට ගිහිල්ලා 7zip එකෙන් extract කරගන්න. මේ විදිහට ගිහිල්ලා extract කරගන්න. මේකට okay දෙන්න. මේක ගන්නෙ නෑ. මේක මම cancel කරලා දානවා. ඔයාලා මේ විදිහට ඒක extract කරගන්න. ඊට පස්සේ ඔයාලා කියන්න තියෙන්නේ මේක extract කරනකොට ඇත්තටම සාමාන්‍යයෙන් 2021 latest version එකට 8GB RAM එකක් ඕනේ. ඒ වගේම හොඳ i3 වලට එහා processor එකක් ඕනේ. නැත්නම් මේක හිර වෙන්න ගන්නවා. ඒ හින්දා ඔයාලගේ PC එක ගැන බලලා මේ version එක ගන්න. ඉතින් නැතුව ගන්න යන්න එපා. නිකන් බොරු වැඩක් වෙනවා. ඊට පස්සේ GB ගානත් අපරාධ වෙනවා. ඉතින් ඔච්චර තමයි කියන්න තියෙන්නේ. link එක තියෙනවා පහළ description එකේ. ඔයාලගෙන් ගිහිල්ලා ඒක ගන්න. ඉතින් අදට වීඩියෝ එක ඉවර කරනවා. වීඩියෝ එක හොඳයි නම් channel එක sub කරලා like කරලා share කරලා support එකක් දෙන්න channel එකට. ඉතින් goodbye guys. එහෙනම් thank you වීඩියෝ එක බලුවට. goodbye.